ආයුබෝවන් කියලා පිළිගන්නවා eBay SL Academy කියන YouTube channel එකට. අලුත් අවුරුද්ද ඔයගොල්ලන්ට සුපිරි වෙබ්සයිට් එකක් අරන් ආවේ. ඇත්තටම මේක 100%ක් සාර්ථක අවුරුදු 30ක් 40ක් විතර පරණ වෙබ්සයිට් එකක් මේක. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා විකුණන්න පුළුවන් භාණ්ඩ කිව්වොත් පොල් කටු, ගෙදර තියෙන ඕනම කෙනෙක්ට පොල් කටු තියෙනවනේ. පොල් කටු අලෙවි කරන්න පුළුවන් පොඩියට සුද්ද කරලා කැබලි කරලා, ඒ වගේම ගස්වල කොළ වර්ග අලෙවි කරන්න පුළුවන්, කුළු බඩු වර්ග, මල් වර්ග වෙරළ යවන්න පුළුවන්, කඩවල තියෙන ඔය සමාන් සිද්ධාලේප මේ වගේ දේවල් අලෙවි කරන්න පුළුවන්, තේ කුඩු වගේ. ඉතින් මේකේ ඇත්තටම eBay account එකක් හදන්න ඕන, ඒක සම්පූර්ණ හදලා දෙනවා. වෙරිෆිකේෂන් ටික කරන්න ඕන, සල්ලි ගන්න account එකක් තියෙනවා, Payoneer එක හදන්න ඕන, හදලා දෙනවා. ඔයාලා බැංක් account add කරලා දීලා ඒ ඔක්කොම කරලා දෙනවා. පළවෙනි එක ඇඩ් එකක් දාගන්නේ කොහොමද කියලා කියලා දෙනවා. ඊට පස්සේ ඕනම ඇඩ් එකක් දාගන්න පුළුවන්. මොන හරි ප්‍රශ්න ගැටලු තිබ්බ මම උදව් කරනවා. පළවෙනි එක විකුණ ගන්න අනිවාර්යයෙන්ම සපෝට් එක දෙනවා. ඊට පස්සේ දිගටම කරගෙන යන්න සපෝට් එක දෙනවා. ඉතින් මේක ලංකාවේ වෙන තැන් වලින් කරන්න ගියා රුපියල් 34000ක් යන පාඨමාලා රුපියල් 1000කට තමයි මං කියලා දෙන්නේ. ඔයගොල්ලන්ට ඇත්තටම මේක ගොඩක් වැදගත් වේවි. ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. මුල ඉඳලා කියලා දෙනවා මේක කරගෙන යන විදිහ. වීඩියෝ එක රැඳිලා ඉන්න WhatsApp number එක මං මගදී දාන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් මුදල් ගෙවන්නේ කොහොමද කියලා දාන්න. කැමති අය අනිවාර්යයෙන් සම්බන්ධ වෙන්න. දැන් මේ තියෙන කිව්වා වගේම මේ තියෙන පොල් කටු බලන්න, පොල් කටු දෙකක් ඔයගොල්ලන්ට 12කට දාන්න පුළුවන්. ඩොලර් 6ක් වෙනම තියෙනවා. ඩොලර් එතන විසි ඩොලර් දහඅටයි. ඩොලර් දහඅටයි. එතන මෙතන ඔයගොල්ලන්ට පේනවද ෂිපින් චාර්ජස් කියලා ඩොලර් 43ක් ඇඩ් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෂිපින් චාර්ජස් ඒ එක්කම ඇඩ් වෙනවා. ඒක අපි ටිකක් වැඩිපුර දාන්නේ මේකට ඇත්තටම ෂිපින් චාර්ජස් වලට එච්චර යන්නේ නෑ. ඒ වුණාට අපි වැඩිපුර දානවා. ඇත්තටම ඩොලර් 43යි කියන්නේ 50යි 55යි 60ක් විතර එන්නේ. ඩොලර් 60ක් කියන්නේ ඩොලර් 100ක් කියන්නේ දෙදහස් විසිනමදාහක විතර මුදලක්. විසිනමදාහයි රුපියල් විසිදාහක් පන්නනවා අනිවාර්යයෙන් මේ පොල් කටු දෙකක් යවන්න. ඉතින් ඔන්න බලන්න මේකේ අයිටම් විකුණලා තියෙනවා. අයිටම් 6ක් අලුතෙන් පටන් ගත්තාම මේ තියෙන්නේ. ඉතින් මේ අයිටම් 6 හොඳටම ඇති. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය පොල් කටු. ඉතින් තව ගොඩාක් වර්ග තියෙනවා. මේ තියෙන්නේ ගස්වල කොළ වර්ග කිව්වොත් කොට්ටම්බ කොළ. කොට්ටම්බ කොළ දාන්නේ මාළු ටැංකිය වල දිලීර ආවම දිලීර මර්දනය කරගන්න මේ කොළේට පවර් එකක් තියෙනවා. ඉතින් ඒ කොළ ඒ රටවල් වල නැහැ. මේ රටවල් වලින් අපේ රටවල් වලින් තමයි ගන්නෙ. බලන්න මේ කොළ 100ක් ඩොලර් 15යි. ඩොලර් 15 මෙතන මේ ඩොලර් 8ක් තියෙනවා දාලා. ඒ ෂිපින් චාර්ජස් වෙනම ඇඩ් කරනවා. අපි ෂිපින් චාර්ජස් කොහොමත් අපි අතින් යන්නේ නෑ. ඒගොල්ලන් ගෙවනවා මුලින්ම. එතන මෙතන ඩොලර් 23කට දාලා තියෙන ඩොලර් 23ක් කියන්නේ රුපියල් 5800ක විතර මුදලකට තමයි මේක යවන්නේ. ඉතින් බලන්න අයිටම් බැලුවොත් බලන්න 1733ක් අයිටම් විකුණලා තිනවා. ඉතින් ඇත්තටම ලොකු මුදලක් ඔයගොල්ලන්ට පුළුවන් අදම පටන් ගන්න අනිවාර්යයෙන් මුදල් හොයන්න පුළුවන්. මේ තියෙන්නේ සිද්ධාලේප ග්‍රෑම් 25 අපට දාන්න පුළුවන් ඩොලර් 11යි ෂිපින් චාර්ජස් මෙතන මේ 61ක් දාලා තිනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් ලොකු මුදලකට තමයි මේක දාලා තියෙන්නේ. ඒත් කිසිම ගැටලුවක් නෑ විකිණලා තියෙනවා. සිද්ධාලේප ඒක 61යි 11යි 72කට, 72 කියන්නේ ඇත්තටම රුපියල් 25000 පන්නලා. මේ බලන්න අයිටම් ප්‍රමාණය ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අන්න බලන්න 1196ක් විකුණලා බලන්න කොහොමද කියලා. ඉතින් ඔය අපේ රටේ තියෙන දේවල් ඔයගොල්ලන් දන්නවනේ සිද්ධාලේප. ඉතින් ඒ රටවල් වල මේවා නැහැ. ඉතින් ඒකින්ද තමයි මේ වෙබ්සයිට් එක හරහා ගන්නෙ. ඉතින් මේවා බොරු නෙමෙයි, මේ ලයිව් මං ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක පෙන්නන්නේ. ඉතින් මේක ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න, ලියාගෙන WhatsApp number එක බිංදු දෙකයි අනූහතර ගහන්න. ඊට පස්සේ හැත්තපහයි අටසිය හැට නවයයි බිංදුවයි දෙසිය පනස් දෙක. බිංදුව හැත්ත බිංදු දෙකයි අනූහතරයි හැත්තපහයි අටසිය හැට නවයයි බිංදුවයි දෙසිය පනස් දෙක. මේ නම්බරේ ෆෝන් එක සේව් කරලා WhatsApp call එක හරි WhatsApp message එකක් හරි දාන්න අනිවාර්යයෙන් මුල ඉඳලා කියලා දෙනවා. දැන් මේ තියෙන අපි විකුණලා දුන්න අයිටම් ටිකක් මම පෙන්නන්නම්. මේ කෙනාගේ මේ පළවෙනි අයිටම් එක ඔයාලට පේනවා ඩොලර් 18කට විකුණලා තින්නේ. ඒ සිද්ධාලේප එකක්. ඔයාලට ගාන වැඩිය දාන්න පුළුවන්, අඩුවෙන් දාන්න පුළුවන්, කිසිම ගැටලුවක් නෑ. මේ තියෙන පාර්සල් කරපුවා. මේ මම මේක බොරුවක්ද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ ආර් එෆ් බිංදු දෙකයි හැටයි විසිපහයි බිංදුවයි පනස් නවය එකේ කියන්නේ මෙන්න මේක ට්‍රැකින් නම්බර් එක. ට්‍රැකින් බලන්න පුළුවන් වෙබ්සයිට් තියෙනවා. වෙබ්සයිට් එක මං පස්සේ කියලා දෙනවා. දැන් බලන්න හොයාගන්න ඕන නම් ඔයගොල්ලන්ට බලන්න මේක ඒ වෙබ්සයිට් එක ගැහුවොත් මේක බලා ගන්න පුළුවන් බොරුද නැද්ද කියලා කියන්නේ. ඉතින් මේ තියෙන පාර්සල්. මේ හැම එකකම ට්‍රැකින් නම්බර් එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඉතින් ඇත්තටම මේ මුදල් හොයන්න පුළුවන් මේ ඔයාලට බලා ගන්න. ඉතින් මේක ඉගෙන ගන්න. අනිවාර්යෙන්ම මං කියලා දෙන්නම් කරගෙන යන විදිය මුල ඉඳලා කියලා දෙනවා. ගැටලුවක් ආවොත් අනිවාර්යෙන්ම අපි උදව් කරනවා. රුපියල් 1000යි මං අය කරන්නේ, රුපියල් 34000ක් ගන්නවා සමහරක් අය. එච්චර අපිට අවශ්‍ය නෑ. පොඩි මුදලකට අපි කියලා දෙන්නේ. මගෙන් සමහරක් අය අහනවා ඇයි ඔච්චර අඩුවට කියලා දෙන්නේ කියලා. මම අවුරුදු 5ක් ඉඳන් නොමිලේ කියලා දුන්නේ. ඉතින් අර දැන් පොඩ්ඩක් රුපියල් 1000ක් විතර අරගෙන කියලා දෙන්නේ. මොකද නිකන් කියන්න බෑ, නිකන් කරලා දෙන්න අමාරුයි හින්දා මේ දවස්වල. නැත්නම් ඒකත් මං කියලා දෙනවා අනිවාර්යෙන්ම. ඉතින් සම්බන්ධ වෙන්න අනිවාර්යෙන්ම මුල ඉඳලා කියලා දෙන්නම්. මේකට ෆෝන් එක විතරයි හොඳටම ප්‍රමාණවත් දුරකථනය විතරයි අවශ්‍ය වෙන්නේ. කිසිම ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය නෑ ඔයගොල්ලන්ට. වැඩේ කරන් යන්න පුළුවන්. එහෙනම් ගැටලු තිබ්බ කමෙන්ට් කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් මම මේ සමුගන්නවා..